Kalutara, Dodam Goda Pradeshwe, Ratri Ahara Alivisel, Hadisi Parikshavakata Lakkirimata, Mahajana Saukhya Parikshakavarun Katiyutu Kala. Dodam Goda Saukhya Vaidya Niladhari Karyalaye Mehevima Matai, Mema Pariksha Kirima Sidu Kerune. Ehedi Ahara Alivisel Hataka Tibu, Minis Paribhojanayata Nusudusu, Ahara Ivat Kirimata Piyawara Gatta. Visheshayenma Kottu Roti Sædimata Bhavita Karana Amudravya, Me Athara Wedi Vashayen Tibu Bavai, Mahajana Saukhya Parikshakavarun Prakasha Kale. මෙම පරීක්ෂා කිරීම අකණ්ඩව සිදු කිරීමට පියවරගෙන තිබෙනවා. දොඩම්ගොඩ මහජන සෞඛ්‍ය පරීක්ෂක ලාල් වික්‍රමරත්න මහතා ඇතුළු පිරිසක් මෙම පරීක්ෂා කිරීම සඳහා එක්ව සිටියා. හෙරොයින් මත්කුඩු සමග සැකකරුවෙකු සහ නීති විරෝධී මත්පැන් බෝතල් 400ක් සමග තවත් සැකකරුවන් දෙදෙනෙකු අත්අඩංගුවටගත් බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක කාර්යාලය පවසනවා. Policy to Labunu Torturukatanu, Columba, Ketarama, Mahal Nivasi, Asaladi, Sidukale Vetali Makadi, Ohu, Atharangutiginette. Sekakaru Satuati B, Heroin Gram, Pahai, Milligram Tunsi, Panak Suyakat Pavel, Maligavata Policy, Pavasanama. Sekakaru, Maligavata Pradeshwe, Panas Tun Heveri, the Ayakubavai, Police Madi Prakashuka Karyali, Sandhan Karane. Meatre Nainamadame Gingu Pradeshwe, E. Ratri Kale Vetali Makadi, Niti Virudi, Matpan Samaga, Sekakarwan Dedeneku, Atharangutiganimat Hekivu Bave, Police Pavasanava. Niti Virudi, Matpan Botal, Harasiak, Goda Gram, Dahad Dahas, Desiasuak, Jacket Barrel Attack Saha, Fiber Boat Tuak, Atharangutiga Dravia Travanapavai, Police Pavasani. Sekakarwan, Maravilla Mahistrat Adikanator, Adi Tripat Krimatanimitai. Maduram Kulia, Toduava Marke, Dumriya Haras Marke, Shravanabadita, Pasal Daruku, Dumriya Gatimen, Miagos Tebenava Putalam City, Columba Bala Davaneu, Dumriya Kai, Mema Pasal Darua Gatti Tibene Dasi Heverdi Mohu, Maduram Kulia, Shravanabadita Pasali, Igan Malabu Pasal Shishik Pasal Nimevi, Ohu, Nivasabala Emin City, Messi Anaturta Quatibene Dumriya Haras Gate to Vasa Tibedi, Mema Shravanabadita Darua තම යතුරුපැදිය නොනවත්වා ඉදිරියට ධාවනය කළ බවයි දුම්රිය ගේට්ටු මුරකරු පවසන්නේ. දමුල්ල හබරණ ප්‍රධාන මාර්ගයේ හිරිවඩුන්න ප්‍රදේශයේදී ලොරි රථයක් මාර්ගයෙන් ඉවතට පැන හිරිවඩුන්න ඔයට වැටීමෙන් අනතුරක් සිදුව තිබෙනවා. ඉන් එක් අයෙකු මියගොස් තවත් දෙදෙනෙකු තුවාල ලැබුවා. තුවාල ලැබුවන් දමුල්ල රෝහලේ මෙවන විටත් ප්‍රතිකාර ලැබමින් පසුවන බවයි වාර්තා වන්නේ. අනතුරින් ලොරි රථයට අලාභහානි සිදු වුණා. අනුරාධපුර කුරුණෑගල මාර්ගයේදී බඩේරඟු ප්‍රවාහනය කරමින් තිබූ කන්ටේනර් රථයක් අනතුරට ලක්ව තිබෙනවා. මාර්ගයේ හරහා ගමන් කරමින් සිටි ගවරලක් බේරීමට උත්සාහ කළ අවස්ථාවේදී රථය පාලනය කර ගැනීමට නොහැකි වීමෙනුයි අනතුර සිදුව තිබෙන්නේ. මීටියාගොඩ බටපොළ බටදුව ප්‍රදේශයේදී පවුල් ආරවුලක් දුර දිග යමින් සිදුව පිහියනමකදී එක් පුද්ගලයෙකු මිය ගියා. Messem Yego Sete, Batapole, Batadua Pradeshi Padinchi, Tis Hatra Heveridi Dedarupiek. Paul Araulak Duradikiamin, Mamandia Elakala Pihi Paharinui, Mahum Yege. Sidia de Sabahanda, Sekakaru, Police Sita Barbiti Benoa. Mieke Pudgalyagi, Dehe, Pashat Maran Parikshinakati to Sadha, Kara Pitero, Holepeta Yomukarati Benoa. Gatabaru Vandana Same, Alevi Kirimata, Pravahane Karabin Tibu, Niti Virodi, Matpen Togiak Samaga, Sakakaruan Tedeneku, Atadangutaganimata, Moravaka Policia Samatuna Deniaya, Gatabaru Vandana Same, Arambavi Mehetuin, Labanatiswanada Dakwa, Sura Sel Vasa Tabinava, Emakalasi Mavatula, Vedi Milata, Alevi Kirima Sandhai, Mema Matpen Togi, Pravahane Karatibene. Rupial Delaksha Asuda Hasak Pamana Vatina, Matpen Botal Desi Yaksaha, Beer Tin Ekasia Hatali Hakde, Mema Matpen Togi Atara Tibu Pava, Moravaka Policia Pava Sanava. Sekakaruan, Moravaka Mahistra Tadikaranate Idripat Kirimen Pasu, Own Labanamasa Paswanada Dakwa, Bandanagara Gatakirimat and Yoga Keruna. Diakava Yuda Bihasamehuma Sarthakava Avasanuna. Diakava, Yudabias Mehumi Avasana Dire, Madakalapu, Raur, Punakuda, Veralatere di Pavatuni, this with his Arakshukaniladhar in Pirisaki, Daikatwain. Onem Avastavaki, Yudabiogan, Tabuna di Hekipare, Arakshukansha Sudan, Mintabi Musaha, Arakshukaniladhar in Ginipunta, Vardani Kirim, Mim Mehumi, Pradhan Aramunai.
ශ්‍රී ලංකා යුද හමුදාව, නාවික හමුදාව, ගුවන් හමුදාව මෙන්ම කමාන්ඩෝ බලකායද ඊට එක්ව සිටියා. ඇමරිකාව, ඉන්දියාව, පාකිස්තානය, බංග්ලාදේශය, මැලේසියාව, නේපාල ආදී රටවල ආරක්ෂක අංශ නිලධාරීන්ද මෙම දියකාවා මෙහෙයුමට එක්ව සිටීම විශේෂත්වයක්. ඊදුල් අල්හා නොහොත් හජ් උත්සවය අද උත්කර්ෂවත්ව සැමරීමට රටපුරා ඉස්ලාම් බැතිමතුන් විවිධ ආගමික උත්සව සංවිධාන කර තිබෙනවා. හජ් උත්සවය නිමිත්තෙන් මේමත් සංගමය සංවිධාන කළ ආගමික උත්සවය ගාලු මුවන්තරදී පැවැත්වුණා. හාබිස් මොහමඩ් මුසින් රසික් මෞලවිතුමාගේ මූලිකත්වයෙනුයි එහි ආගමික වතාවත් පැවැත්වුණේ. උතුරු පළාතේ මුස්ලිම් ජනතාවද මහත් හරසරින් හජ් උත්සවය සැමරීමට එක්ව සිටියා. ඉස්ලාම් ආගමනුකූලව උදෑසනින්ම දේවස්ථාන වෙත ගොස් ආගමික වතාවත්වල නිරත වෙමින් බැතිමතුන් එහිදී ආශිර්වාද ලබා ගත්තා. වවුනියා දිස්ත්‍රික්කයේ ප්‍රධාන ආගමික උත්සවයේ නගරපල්ලියේදී පැවැත්වුණු අතර ප්‍රදේශ ඉස්ලාම් බැතිමතුන් විශාල පිරිසක් ඊට එක්ව සිටි බවයි අප වාර්තාකරු සඳහන් කළේ. හජ් උත්සවය සමරමින් කොළඹ මහපල්ලියේද ආගමික උත්සවයක් සංවිධාන කර තිබුණා. එහි ආගමික වතාවත් පැවැත්වුණේ මොහමඩ් හලීම් මෞලවිතුමාගේ ප්‍රධානත්වයෙනුයි. ප්‍රදේශ ඉස්ලාම් බැතිමතුන් විශාල පිරිසක් එම අවස්ථාවට එක්ව සිටියා. නුවරළියේ වතුකරේ මුස්ලිම් ජනතාව වෙනුවෙන් ප්‍රධාන හජ් උත්සවය පැවැත්වුණේ හැටන් ජුම්මා මුස්ලිම් පල්ලියේදී. සහජාන් මෞලවිතුමාගේ ප්‍රධානත්වයෙන් පැවතීම උත්සවයට විශාල පිරිසක් එක්ව සිටියා. මාතලේ දිස්ත්‍රික් ප්‍රධාන උත්සවයේ මාතලේ ගොංගාවෙල මහපල්ලියේදී පැවැත්වුණා. මොහමඩ් ශම්ලිම් මෞලවිතුමන්ගේ ප්‍රධානත්වයෙනුයි එහි ආගමික වතාවත් පැවැත්වුණේ. සරණාගතීන්ගේ සුබසාධනය වෙනුවෙන් යුරෝපා නායකයින්ගෙන් එක්සත් ජාතීන්ගේ සංවිධානයට ඩොලර් බිලියන 1.1 පරිත්‍යාගයක් සිදු කර තිබෙනවා. දිනෙන් දින උග්‍රවන මැද පෙරදිග සරණාගත ගැටලුව හමුයි. ඒ සඳහා විසඳුම් සෙවීමේ අරමුණින් පසුගියදා යුරෝපා රාජ්‍ය නායක සමුළුවක් පැවැත්වුණා. මැද පෙරදිග රටවල පීඩාවට පත්ව සිටින සරණාගතීන් වෙනුවෙන් අවශ්‍ය පහසුකම් සැලසීමට ඇමරිකානු ඩොලර් බිලියන 1.1 සහනාධාරයක් එක්සත් ජාතීන්ගේ සංවිධානයට ප්‍රදානය කිරීමට එදී බවයි විදෙස් වාර්තා සඳහන් කරන්නේ. එමගින් පීඩාවටපත් සරණාගතීන් එම රටවල්වලම රඳවා ඔවුන් වෙත එක්සත් ජාතීන්ගේ සංවිධානය හරහා අවශ්‍ය පහසුකම් සලසා දීම අපේක්ෂාවයි. ලෝපුරා ඉස්ලාමීය බැතිමතුන් හජ් උත්සවයේ සැමරීමට එක්ව සිටිනවා. එවිනුවෙන් ලක්ෂ ගණනක් වූ ඉස්ලාමීය බැතිමතුන් සෞදි අරාබියේ මක්කම දේවස්ථානය වෙත පැමිණ තිබෙනවා. ලෝකයේ විශාලතම වන්දනා එක්රැස්වීමක් ලෙසයි මක්කම වන්දනාව හැඳින්වෙන්නේ. එම වන්දනාවෙන් තමන්ගේ පව් මැකී යන බව ඉස්ලාම් බැතිමතුන්ගේ විශ්වාසයයි. හජ් වන්දනාව ආරම්භ කිරීමට සමගාමීවයි මක්කම වන්දනා සමය ආරම්භ වන්නේ. මෙවර හජ් උත්සවය සඳහා මිලියන 3ක පමණ බැතිමතුන් පිරිසක් අර්ෆත් නිම්නයට එක්ව ඇති බවයි විදෙස් වාර්තා සඳහන් කළේ. ඒත් සමගින් අපගේ දිවාපුවත් ප්‍රකාශය මෙන්න මාවට පත්වනවා. පැයෙන් පැය ප්‍රතිවිකාශයේ පසුරු දෙකේ සිට බලාපොරොත්තු වන්න සුබ දවසක්.